මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකක් හරියටම verify කරගන්න කියලා. එහෙනම් ඉතින් අපි බලමු වැඩි කතාවක් නැතුව කොහොමද ඔයාගේ YouTube channel එක හරියටම verify කරගන්න කියලා. අනේ මේ වැඩේ කරන්න ඔයාගේ phone එකේ Chrome එකට යන්න. ඊට පස්සේ search for type web address කියලා තියෙන බාර් එක උඩ ක්ලික් කරන්න. yt is to කියලා සර්ච් කරගන්න. සර්ච් කරගත්තාන් පස්සේ මේ වගේ තැනක් එනවා. මෙන්න මෙතන 33ට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන desktop site දාගන්න. මම ඒක on කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම ලොකු කරලා මේ දෙවෙනියට තියෙන sign in දෙන්න. ඊට පස්සේ මේ විදියට YT Studio app එකට ගිහිල්ලා අර වෙබ්සයිට් එකට යයි. ඔන්න ටිකක් ඉන්න load වෙනවා. ඒ වගේ මතක් කරනවා වීඩියෝ එකට like එකක් දාලාම set වෙන්න කියලා. හරි දැන් ඔන්න ටික වෙලාවක් load වෙලා අපේ අවශ්‍ය තැනට එයි. යාළුවනේ ඊට පස්සේ මේ වගේ තැනක් පෙන්නාවි. මේ තමයි YT Studio dashboard එක. ඉතින් මෙතන පල්ලෙහා තියෙනවා ඔයාලා නොදන්න setting button එක. මේ සංගවුණු setting button එක උඩ මේ විදියට ගියාන් පස්සේ ඒක යටතේ තියෙනවා settings ගොඩක්. ඒකෙදි ඔයාලට දැක බලා ගන්න පුළුවන් වෙනවා channel කියලා setting එකක් තියෙනවා. ඔයා ඒක උඩ ක්ලික් කරන්න. එම ක්ලික් කරාන් පස්සේ මෙන්න මේ විදිය තැනකට එනවා. එතනින් ඔයා මෙන්න මේ දෙන්න ඕනේ මෙන්න මෙතන තුන්වෙනියට තියෙන setting එක. එතනින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ දෙවෙනියට තියෙන setting එක. මෙන්න මේ දෙවෙනියට තියෙන setting එක. මම දැන් ඔයාලට ඒක පෙන්නන්නම්. මෙන්න මේ දෙවෙනියට තියෙන setting එක ඔයා උඩ ඔබන්න ඕනේ. මෙතන මේ යට පහළ එක ඔබන්න ඕනේ. එතන මේ පහළ මෙන්න මේ ඊතලේ වගේ එක ඔබන්න ඕනේ. මෙන්න මේ ඒක බුවන් පස්සේ තමයි මේ වගේ තැනකට එන්නේ මෙයාට. මෙතන පෙන්නලා තියෙනවා විනාඩි 15කට වැඩි වීඩියෝස් බලන්න දාන්න පුළුවන්. live streaming ඒ වගේ තව මොකක්ද එකක් තියෙනවා. custom thumbnail තියෙනවා. ඒ වගේ තියෙනවා. ඉතින් ඒකට ඔයාගේ channel එක මම කිව්වා වගේම verify කරගන්න ඕනේ. ඉතින් අපි එහෙනම් දැන් බලමු verify කරන්නේ කොහොමද කියලා. මෙතනින් ඔයා දෙන්න ඕනේ මෙන්න මෙතන තියෙන verify phone number කියන එක. verify phone number කියන එක දුන්නාන් පස්සේ ඔයාව මේ වගේ තැනකට load වෙන්න පුළුවන්. මෙතනින් text me the verification code දෙන්න. ඊට පස්සේ මෙතන country එක ශ්‍රී ලංකා දෙන්න. මෙතනින් වගේ phone number එක ගාලා මෙතන get code කියලා දෙන්න. මගේ දැන් මට ෆොටෝ තමයි දැන් පෙන්වන්න වෙන්නේ මේ gallery එකේ. මේක ෆොටෝ තමයි මට පෙන්වන්න වෙන්නේ. මොකද කියනවා නම් මගේ අවුලක් වුණා phone එකේ. ඉතින් ඊට පස්සේ මම ෆොටෝ ටිකක් කොහම හරි ආයි ගිහිල්ලා ස්ක්‍රීන්ෂොට් ටිකක් ගහගත්තා. ඒවා තමයි මේ පෙන්වන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මේ වගේ තැනක දෙනවා ඔයා මෙතන get code කියලා දුන්නාන් පස්සේ මෙතනින් ඔයා මේ ඔයාට ආපු verification code එක ගහන්න ඕනේ. ඒ verification code එක එන්නේ මේ message එකක් කරා. ඒක ඔයා බලලා ඒක හරිය විදිහට මෙතනින් මේ ඉලක්කම් වලින් type කරගෙන මෙන්න මෙතන තියෙන submit දෙන්න. මෙතන තියෙන එතකොට ඔයාගේ channel එක verify වෙනවා. ඒ විදිහට තමයි ඔයාගේ channel එක verify කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයා verify කරගෙන ඔයාට පුළුවන් thumbnail දාන්න. අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් ඔයාලට හොඳ දවසක් වෙන්නයි කියලා පතනවා.